Right. Rating last sundara දවසක ආදරණීය පුංචිලියන් පුතාට ඉතින් අයිවිල්ලා ඉන්න ආදරණීය අයියලා අක්කලා නංගිලා මල්ලිලා සිල්ලාගෙම ලස්සන පොඩියක් මිලන අපේ ආදරණීය පුංචිලියන් පුතා වෙනුවෙන් ගෞරවසන පුඩිය හැමෝම එකතු වෙලා අපේ ලියන් පුතාට ඉතින් සුබ පදක ප්‍රාර්ථනා කරනවා ඉතින් ඒ වගේම මෙච්චර ලස්සන පොඩි පැටික් මේ ලෝකෙට දී කරපු ආදරණීය පියා රජිත ඒ වගේම ආදරණීය අම්මා දේශානි ගමනසන පුඩියක් අන්නේ දෙනාට හැමෝම එකතු වෙලා ඉතින් ගොඩක් සතුටුයි ඉතින් හදවතින්ම ස්තුති කරන්න ඕනේ අද ඉතින් DJ ලොකුව දොරගත්තු එකට thank you ඔයාලට ඉතින් ඒ වගේම බොහොම ආදරෙන් කියන්න ඕනේ තාමත් අපි අතරේ කොවිඩ් වසංගතය දුරු වෙලා නැහැ. ඉතින් ඒක නිසා බොහොම ආදරෙන් ඉල්ලනවා තමන්ගේ මාස්ක් එක අන්න තියාගෙන ඉන්න. බොඩිකමට හරි කන්ට්‍රෝල් ආවදින් එහෙම මාස්ක් එක ළඟ තියාගෙන ඉන්න. පුළුවන් තරම් දුරස්ලා ඉන්න බලන්න. ඉතින් ඒ වගේම ටිකක් ලොකුව ඩාන්ස් කරන්න අමාරුයි. ඒක නිසා බොහොම ආදරෙන් ඉන්න අපේ ආදරණීය සින්දු කියන කැමති අයියා. ඒ වගේම අපේ ආදරණීය අක්කලා එහෙම ඉන්නවනම් සින්දු කියන්න පුළුවන් ජොක් කැවිලා රාජ්‍ය බයරවි සින්දු දැක්කෝ අපි පුළුවන් විදිහකට ආතරේ ගමු විනෝද වෙමු අපේ ආදරේ පුංචි පුතා වෙනුවෙන් දිගසයන වහන්සි වෙලා සූදානම් කරලා ලස්සන පාඩියක තමයි ලස්සන වෙන්න ඉතින් බොහොම ආදරේ නා බහුව වෙනවා ලස්සන පුඩියක් පුංචි පුතාට thank you තත් මම හිතන්නේ මේ වගේම කේක් එක කපන්න මොනවා සූදානම් පිකට් කරන පොදු පුංචි පුතාම දැකලා නැගිලා ෆිට් එකේ ඉන්න වෙලාවේ මොකද නැත්තම් ඊට පස්සේ දාගත්ත ටික එහෙම ඒවත් කරගන්න බැරි වෙනවා සිරුර ඇවිල්ලා ඉන්නේ අපි ඒක සූදානම් කරලා ගමු thank you Leon! Canta! Serena canta! Sono fuori di testa! Ma va, anzi ride! Right. Ready කීකේ කවන්න බලන්න සූදානම් කරලා තියෙන වෙලාවට මම බොහොම ආදරණීය වෙනවා චුට්ටක් නැගිටලා ඇවිල්ලා අපි පුංචි පුතාට සප්පයක් දෙමු උලන විදිහකට එන්න බලන්න කට්ටිය පොඩක් ඉස්සරහට Happy birthday to you Happy birthday to you Happy birthday dear Leon Puta Happy birthday to you. Pimpin na balan na. Kamera sa niya punya, hamil ka tira.